ඔයත් ලංකාවේ පිටත ඉන්න කෙනෙක් නම් ඔයා දැනටමත් දන්නවා මෙන්න මේ ඇප් එක මොකද්ද කියන්නේ කියලා. රයිට් ගයිස්. ඉතින් මේ ඇප් එක through අපිට ලංකාවට සල්ලි යවන්න පුළුවන් ටැක්ස් ෆ්‍රී. ඒ වගේම අපිට මේකෙන් earn කරන්න විදියකුත් තියෙනවා. මම මාසෙට 1,50,000ක් හෙව්වා වගේ 10 ගුණයක් ඔයාට ඔයාගේ කමියුනිටි එකක් ඉන්නවා නම් ඔයාගේ හරහා ඔයාට මාසෙට 1,50,000 වගේ 10 ගුණයක් වුණත් ඔයාට මේ ඇප් එක through හොයන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න අපි හැම දෙයක් ගැනම මේ වීඩියෝ එකෙන් කතා කරමු. ගොඩක් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා මේ ඇප් එක ප්‍රොමෝට් කරාට එයාලා කවුරුත් ඔයාලට කියලා දෙන්නේ නෑ කොහොමද මේ ඇප් එක through ඔයාලා යම්කිසි ගාණක් earn කරන්න කියලා. ඉතින් මං ඔයාලට කියන්නම් මං earn කරා වගේ 10 ගුණයක් කොහොමද ඔයා earn කරන්න කියලා. ඉතින් මුලින්ම අපි බලමු මේ ඇප් එක through ලංකාවට සල්ලි කොහොමද අපි ටැක්ස් ෆ්‍රී සල්ලි ට්‍රාන්ස්ෆර් කරන්න කියලා. ඉතින් අපි සල්ලි ට්‍රාන්ස්ෆර් කරද්දි ඔයාට මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරොත් ඔයාට ඩිරාම් 15ක වගේ මුදලක් ඔයාට ෆ්‍රී ලබා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද ඒ දේ මෙතන ඉඳන් කරන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මුලින්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් මතක් කරනවා. අපි බලමු මුලින් ඉඳන්ම. ඉතින් මුලින්ම යන්න ඔයාගේ Play Store එකට හරි App Store එකට හරි ගිහිල්ලා ඔයා සර්ච් බාර් එකේ Tap Tap Send කියන එක සර්ච් කරලා ඔයා ඉන්ස්ටෝල් කරගන්න Tap Tap Send කියන ඇප්ලිකේෂන් එක. ඉතින් ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ හරිම ලේසි ඔයාට ඔයාගේ දැන් මම ඉන්නේ UAE වල හින්දා Emirates ID එක සබ්මිට් කරලා අපිට මේක ඉස්සරහට වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඉතින් මගේ මේ දවස් දෙකට ඇවිල්ලා තියෙනවා ඩිරාම් එකසිය අසූවක්, ඒ කියන්නේ ලංකා මුදලින් දාහතර දහස් හත්සිය හැටක්. ඉතින් මේ වගේ ඔයාට හරි ලේසියෙන් earn කරන්න පුළුවන් මේ ඇප් එක හරහා. ඉතින් අපි බලමු මුලින්ම කොහොමද මේක ලංකාවට සල්ලි යවන්නේ කියලා. ඉතින් අපි බලමු, දැන් මා ගාව මෙතන දාහතර දහස් හත්සිය හැටක් තියෙනවා. ඉතින් මට මේක ලංකාවට යවනවා නම් අපි අතින් ඩිරාම් 10ක් තව ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මම මෙතන ඩිරාම් 10ක් ඇඩ් කරගන්නවා. එතකොට ඔයාට පුළුවන් මෙතන නෙක්ස්ට් දෙන්න. ඉතින් නෙක්ස්ට් දුන්නට පස්සේ ඉතින් ඔයාට පුළුවන් මෙතන ඇඩ් නිව් ගිහිල්ලා ඔයාට අලුතින් කෙනෙක්ව ඇඩ් කරගන්න. එහෙම නැත්නම් ඔයා සර්ච් තැනට ගිහිල්ලා ඔයා කලින් ඇඩ් කරපු කෙනෙක් ඉන්නවා නම් ඔයාට පුළුවන් එතනින් ඔයා කලින් ඇඩ් කරලා තියෙන කෙනාව සිලෙක්ට් කරගන්න. ඉතින් මේ විදිහට මං ඔල්රෙඩි ඇඩ් කරගෙන තියෙන හින්දා මෙන්න මේ ඇකවුන්ට් එකට තමයි මට සල්ලි යවන්න ඕන. ඔයාලට පේනවා ඇති මං මගේ දැම්මේ ඩිරාම් 10. ඩිරාම් 10 අපිට අර ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා අපිට හම්බ වෙච්ච එකසිය අසූවක් තිබ්බා. ඒ එකසිය අසූවත් එක්ක පහළොස් දහස් පන්සිය අසූවක් මුදලක් මට ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන්. ඉතින් හරිම ලේසි. ඔයාට මේකේ Emirates ID එක දුන්නා. ඊට පස්සේ ඔයාට මෙතන පේමන්ට් මෙතඩ් එක සිලෙක්ට් කරන්න එනවා. එතකොට ඔයාට පුළුවන් කාඩ් පේමන්ට් එක ඇඩ් කරන්න. ඔයාට හරිම ලේසි, එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ pay with card එක හරහා ඔයාට සල්ලි ට්‍රාන්සැක්ෂන් කරන්න. ඔයාට පේනවා ඇති දාන ක්ෂණික මුදල් ට්‍රාන්සැක්ෂන් වෙනවා. මං ඔයාලට පෙන්නන්නම්. දැන් හරි ඉන් ප්‍රොසෙස් වල තියෙන හරි this few seconds කියලා තියෙන ඒ වුණාට ඒ වෙලාවෙම ඩිලිවර් වුණා. ඉතින් තප්පර දෙකක්වත් යන්නේ නෑ. ඔයාලට ඒ වෙලාවෙම ලංකාවට ට්‍රාන්සැක්ෂන් වෙනවා සල්ලි. ඉතින් කිසි ප්‍රශ්නයක් නැතුව මේක හරහා ඔයාලා ලංකාවට සල්ලි යවන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක හරහා සල්ලි යවද්දි ඔයා අනිවාර්යයෙන්ම ප්‍රොමෝ කෝඩ් එකක් ඔයාට යූස් කරන්න වෙනවා. එතනට ඔයාට පුළුවන් මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරන්න. මගේ ප්‍රොමෝ කෝඩ් එක චතුර එකසිය විසි දෙක කියන ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඔයා සල්ලි ට්‍රාන්සැක්ෂන් කරද්දි එතනට පළවෙනි පේමන්ට් එකට ඔයාට දැම්මම ඔයාට ඩිරාම් 15ක මුදලක් ඔයාට ලැබෙනවා. ඉතින් ඩිරාම් 15ක් ලැබෙනවා වගේම ඔයාට පුළුවන් මේකෙන් අර්න් කරන්න. ඔයාට මම මුලින්ම පෙන්නන්නම්. ඔයාට මෙතන පේනවා ඇති ටෝටල් අර්න් එක ඩිරාම් එක්දාස් නවසිය තිස්පහ. එක්දාස් නවසිය තිස්පහක් කියන්නේ එක් ලක්ෂ පනස්දාහකට වැඩි මුදලක් මම මේක හරහා හොයලා තියෙනවා. ඉතින් අපි බලමු ඔයා කොහොමද මේ විදිහට අර්න් කරන්න කියලා. ඉතින් ඔයාලත් මුලින්ම ඔයාලා මේ විදිහට ඇප් එක ඉන්ස්ටෝල් කරලා ඔයා පළවෙනි පාර සල්ලි යවුවට පස්සේ ඔයාට පුළුවන් මේ ඔයාගේ ප්‍රොමෝ කෝඩ් එක ඔයාගේ යාළුවා හරහා කමියුනිටි එකක් හරහා ඔයාට බෙදා හරින්න. ඉතින් ඒ බෙදා හරලා ඔයාට පුළුවන් මේ ඔයාගේ කෝඩ් එක හරහා කවුරු හරි ඔයාට ඔයාගෙන් සල්ලි දැම්මොත් එයාට ඩිරාම් 15ක් එනවා වගේම ඔයාට ඩිරාම් 45ක වගේ මුදලක් එක කෙනෙක්ගෙන් එනවා. ඉතින් ඒ විදිහට ඔයාට පුළුවන්, ඔයාලා දන්න දැන් මම ඉන්නේ UAE හින්දා UAE වල ඉන්නේ ගොඩක්ම ඩිරාම් 3000ට අඩු සැලරි එකට මාත් ඇතුළුව. ඉතින් අපිට. ට්‍රාන්ස්පෝර්ට් වලට, එහෙම නැත්නම් ෆුඩ් වලට, එහෙම නැත්නම් ඇකොමඩේෂන් එකට මේ ගාන කවර් කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් මම කියන්නේ ඔයාලා මේ ඇප් එක හරහා ඔයාලට මාසෙට ඩිරම් 300ක් හොයාගත්තොත් ඔයාලට කිසි ප්‍රශ්නයක් නෑ. ඉතින් හිතන්න 45 ගානේ 10 දෙනෙක්, මාසෙට 10 දෙනෙක් හොයාගත්තොත් 450යි. ඔයාලට කැත නැතුව ඔයාලගේ ඇකොමඩේෂන් එක, ඒ කියන්නේ බෙඩ් ප්ලේස් එක නම් ඉන්න බෙඩ් ප්ලේස් එකේ මුදල ඔයාලට කවර් කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාලා අහන්න, ඕන වෙලාවක මට රිප්ලයි කරත හැකි. ඉතින් අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.